ORAIMO කම්පැනි එක ගැන සහ එයාලගේ ස්මාර්ට් වොච් ගැන කරපු වීඩියෝ එකේදී මම කිව්වා එයාලගේ අනිත් ස්මාර්ට් ඇක්සසරිස් ගැන මම වීඩියෝ එකක් අරන් එන්නම් කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් මම අරන් එන්නේ අපේ රටේදී මිලදී ගන්න පුළුවන් ORAIMO ස්මාර්ට් ඇක්සසරිස් කිහිපයක් ගැන රිවිව් වීඩියෝ එකක්. මේ ORAIMO කියන නම අපේ රටට ටිකක් අලුත් නමක් නිසා මේ වගේ ඇක්සසරිස් ගන්න ගොඩක් දෙනෙක් පෙළඹෙනවා අඩුයි. ගන්නවද නැද්ද කියලා දෙපාරක් හිතන කෙනෙක් මේ කම්පැනි එක ගැන දැනගත්තොත් අනිවාර්යෙන් මේ ස්මාර්ට් ඇක්සසරිස් මිලදී ගන්නවා කියලා මම හිතනවා. මම මෙතන උඩින් දාන කාඩ් එකේ ORAIMO කම්පැනි එක ගැන කරපු වීඩියෝ එක බැලුවොත් ඔයාලටත් මේ කම්පැනි එක ගැන ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. වෙනද වගේ මට මේ ඩිවයිසස් ලබා දුන්නේ ORAIMO ප්‍රොඩක්ට් වල ලංකාවේ එකම ඔන්ලයින් පාර්ට්නර් වෙන ටෙක්ට්‍රිස් ආයතනය. ටෙක්ට්‍රිස් ආයතනයේ වෙබ්සයිට් එකට ගිහිල්ලා හරි එයාලගේ නම්බර්ස් වලට කතා කරලා හරි ඔයාලට මේ ප්‍රොඩක්ට් දැන් මිලදී ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම කොකෝ ඇප් එක හරහා ඕඩර් කරලා මාස 3කින් ගෙවන්න ගන්නත් දැන් ඔයගොල්ලන්ට අවස්ථාව තියෙනවා. හරි අපි එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා ඩිවයිසස් ටික අන්බොක්ස් කරගන්න ගමන් ඒ දේවල් ගැන කතා කරමු. හැමෝටම සුබ දවසක් කියලා Microtronic ටෙක්නොලොජි එකකින් අරගෙන තවත් අලුත් වීඩියෝ එකකට සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ එක අරන් ඉන්න මම ගිහාන් ප්‍රියදර්ශන. මුලින්ම මම කතා කරන්න හිතුවේ මෙන්න මේ ORAIMO Sport Buds සහ Freepods 3 කියන earbuds දෙක ගැන. මේ earbuds දෙකම කොළ සහ කළු පාට box එක තමයි එන්නේ. ඉතින් මේ box දෙකේම earbuds වල ෆොටෝ එකක් මොඩල් එක සහ key features ටික සඳහන් කරලා තිනවා අපිට බලා ගන්න පුළුවන්. මුලින්ම මම unbox කරන්න අරගත්තේ Freepods 3 කියන earbuds දෙක. මේක රුපියල් 8490කට මිලදී ගන්න අවස්ථාව තියෙනවා. අපිට මේ box එක ඇතුලෙන් earbuds තියෙන කේසින් එකත් size දෙකකින් extra ear tips 4ක් user guide එක සහ type C cable එක අපිට බලා ගන්න පුළුවන්. අපි ඊළඟට Sport Buds දෙකත් unbox කරගෙන මේ devices ගැන කතා කරමු. මේ Sport Buds වල මිල වෙන්නේ රුපියල් 7890. අපිට මේ box එක ඇතුලෙන් earbuds වල කේසින් එකත් size දෙකකින් extra ear tips 4ක් user guide එක සහ micro USB cable එක විතරයි අපිට බලා ගන්න ලැබෙන්නේ. මුලින්ම අපි මේ earbuds වල charging case එක ගැන බැලුවොත් Freepods 3 කේසින් එකේ තියෙන්නේ type C charging port එක. නමුත් Sport Buds වල කේසින් එක ලබා දීලා තියෙන්නේ micro USB port එක. මේ charging case දෙකටම ලබා දීලා තියෙන්නේ milliampere hour 500ක බැටරි එක. නමුත් TWS earbuds වල කේසින් එක charge කරගන්න යන පැය දෙකක් වුණාට Sport Buds වල කේසින් එක charge කරගන්න පැය දෙකමාරකට ආසන්න කාලයක් ගත වෙනවා. TWS earbuds වල කේසින් එක එකපාරක් charge කරලා earbuds 3 පාරක් විතර charge කරගැනීමේ හැකියාව ලැබෙනවා. Sport Buds වල කේසින් එක එකපාරක් charge කරගත්තොත් earbuds අපිට 4 පාරක් පවන charge කරගැනීමේ හැකියාව තියෙනවා. මේ charging case වල තියෙන LED indicators තුනෙන් මේ කේසින් වල බැටරි ලෙවල් එක අපිට බලා ගන්න පුළුවන්. LED indicators තුනෙන් එක ලයිට් එකක් විතරක් පත්තු වෙනවා නම් බැටරි ලෙවල් එක 130ට වඩා අඩුයි. ලයිට් දෙකක් විතරක් පත්තු වෙනවා නම් බැටරි ලෙවල් එක 130ත් 170ත් අතර තියෙනවා. ලයිට් තුනම පත්තු වෙලා තියෙනවා නම් බැටරි ලෙවල් එක 170ට වඩා තියෙනවා කියලා ඉන්ඩිකේට් කරනවා. මේ කේසින් දෙකේ weight එක වෙන්නේ Freepods 3 කේසින් එකේ ග්‍රෑම් 36කුත් Sport Buds වල කේසින් එක ග්‍රෑම් 71කුත් වෙනවා. මේ earbuds වල driver එක විදියට එන්නේ මිලිමීටර් 13ක drivers. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ sound එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. විශේෂයෙන් කියන්න ඕන මට මාරම quality sound එකක් සහ ගොඩක් හොඳ bass එකක් අහන්න ලැබුණා මේ earbuds වලින්. මේ ගානේ හැටියට මම හිතුවටත් වඩා quality එකක් බලා ගන්න පුළුවන්කම ලැබුණා මේ earbuds වලින්. TWS earbuds වලට milliampere hour 45ක බැටරි එකක් තමයි ලබා දීලා තියෙන්නේ. Sport Buds වලට milliampere hour 50ක බැටරි එකක් තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් ඒ නිසා TWS earbuds වල play time එක පැය 8කුත් Sport Buds වලට පැය 5මාරකුත් ලැබිලා තියෙනවා. මේ earbuds දෙකම charge වෙන්න පැය 2කට ආසන්න කාලයක් ගත වෙනවා. අපිට මේ earbuds connect කරලා තියෙන device එකේ ඉඳලා මීටර 10ක් ඇතුළත connectivity තියාගෙන device පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. මට මේ earbuds use කරනකොට මීටර 10ක් ඇතුළත කිසිම අවුලක් නැතුව මේ earbuds use කරන්න හැකියාව ලැබුණා. මේ Freepods 3 earbuds වලට එන්නේ ටිකක් develop වෙච්ච Bluetooth 5.2 version එක. නමුත් Sport Buds වලට ලබා දීලා තියෙන්නේ Bluetooth 5.0 කියන version එක. මේ earbuds දෙකටම multifunction touch control පහසුකම ලබා දීලා තියෙනවා. ඒ නිසා calls answer කරන්න, call එක end කරන්න, call එක reject කරන්න සහ music control කිරීමේ හැකියාව ලැබෙනවා. Freepods 3 earbuds දෙකට noise cancellation පහසුකම ලැබිලා තියෙන නිසා කෝල් එකකදී කෝල් එක අනිත් පැත්තේ ඉන්න කෙනාට ගොඩක් පැහැදිලි වොයිස් එකක් අහන්න හැකියාව ලැබෙනවා. TWS earbuds වලට IPX5 rating තියෙන නිසා මේ device එක water and soil proof device එකක්. Sport earbuds වලට නම් soil proof විතරයි තියෙන්නේ. මේ devices දෙකටම අවුරුද්දක warranty එකක් ලබා දීලා තිනවා ORAIMO company එක. මට මේ Sport Buds දෙක sport කරන කෙනෙක්ට ටිකක් එහාට මෙහාට දඟලලා වැඩ කරන කෙනෙක්ට recommend කරන්න පුළුවන්. office එකේ වැඩ කරනකොට නැත්තම් ගෙදරදී
calls වලට music වලට වගේ use කරන කෙනෙක්ට මේ Freepods 3 earbuds වලට යන්න පුළුවන්. ඊළඟට අපි ORAIMO neckless 3 lite කියන neckband එක ගැන බලනවා නම් අපිට මේ neckband එක රුපියල් 6390කට මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා. මේ neckband එකටත් අවුරුද්දක warranty එකක් ලබා දීලා තිනවා ORAIMO company එකෙන්. ORAIMO අනිත් device වලට ලැබෙන box එකේ පෙනුමට සමාන box එකක් තමයි මේ neckband එකේ box එකට ලැබිලා තියෙන්නේ. box එක ඇතුලෙන් අපිට බලා ගන්න ලැබෙන්නේ මෙන්න මේ neckband එකත් size දෙකකින් extra ear tips 4ක්, ear hooks 4ක්, micro USB cable එක සහ user guide එක විතරයි. මේ neckband එකේ build quality එක ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා. මේකේ ගානත් එක්ක බලපුවාම මේ වගේ quality එකක් තියෙයි කියලා මං හිතුවෙත් නැහැ. මං කලින් වීඩියෝ වල අරන් ආපු neckband වලට වඩා ගොඩක් හොඳ මට්ටමක sound quality එකක් සහ build quality එකක් තියෙනවා මේ neckband එකේ. අපිට neckband එකේ මෙතනින් volume up down button එක, මෙතනින් multi function button එක, මෙතනින් LED indicator එක සහ charging port එක අපිට බලා ගන්න පුළුවන්. මේ neckband එකට මිලිමීටර් 10ක sound drivers දෙකක් තමයි එන්නේ. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ sound quality එකක් සහ ගොඩක් හොඳ bass එකක් ලබා ගන්න පුළුවන් මේ neckband එකෙන්. මේ device එක sweet and splash proof device එකක්. මේ neckband එකට ලබා දීලා තියෙන milliampere hour 185ක battery එක නිසා පැය 19ක music play time එක ලැබිලා තියෙනවා මේ device එකට. මේ device එකේ standby කාලය පැය 250ක් කියලා සඳහන් කරලා තියෙනවා ORAIMO company එකෙන්. මේකේ Bluetooth version එක වෙන්නේ version 5.1 සහ operating range එක මීටර 10ක් ඇතුළත තියෙනවා. ඒ වගේම මේකට ලබා දීලා තියෙන noise cancellation පහසුකම නිසා කෝල් එකකදී කෝල් එක අනිත් පැත්තේ ඉන්න කෙනාට ගොඩක් පැහැදිලි වොයිස් එකක් අහන්න ලැබෙනවා. මේකේ sound quality එක, bass එක සහ build quality එක බලපුවාම ගෙවන ගානට වඩා ගොඩක් හොඳ device එකක් කියලා කියන්න පුළුවන්. අපි අවසාන වශයෙන් ORAIMO company එකේ මෙන්න මේ Bluetooth speaker එක ගැන බලනවා නම් මේකට මෙයාලා කියන්නේ Soundfull කියලා. අපිට මේ Bluetooth speaker එක රුපියල් 13490කට මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා. මේකටත් අවුරුද්දක warranty එකක් ලබා දීලා තිනවා ORAIMO company එකෙන්. speaker එකේ box එක ගත්තොත් ORAIMO අනිත් product වලට එනවා වගේම සුපුරුදු box එක තමයි මේකට ලබා දීලා තියෙන්නේ. box එක ඇතුලෙන් අපිට මුලින්ම බලා ගන්න ලැබෙන්නේ මෙන්න මේ Soundfull sound bar එක. ඊළඟට user guide එකත් micro USB cable එක සහ aux cable එක අපිට බලා ගන්න පුළුවන්. අපිට මේ aux cable එක හරහා audio input එක ලබා දෙන්න හැකියාව තියෙනවා මේ speaker එකට. මේ Bluetooth speaker එකට ලස්සන පෙනුමක් සහ ගොඩක් හොඳ build quality එකක් ලබා දීලා තියෙනවා මේ ORAIMO company එකෙන්. speaker එකේ මෙතනින් on off switch එක සහ volume control එකත්, ඒ එක්කම mic එකත්, ඊට එහා පැත්තෙන් call button එකත්, ඊළඟට music control කරන්න button තුනක් සහ operate වෙන්න ඕන mood එක select කරන්න button එකක් අපිට බලා ගන්න පුළුවන්. device එකේ මෙතනින් තියෙන USB port එක හරහා හරි SD card එකක් හරහා හරි aux input එක හරහා හරි audio input එක ලබා දෙන්න හැකියාව තියෙනවා මේ device එකට. ඒ input තුනට එහා පැත්තෙන් අපිට charging port එකත් බලා ගන්න පුළුවන්. මේ speaker එකේ TWS pairing පහසුකම තියෙන නිසා මේ වගේ තව speaker එකක් වුණත් මේකට connect කරලා sound වැඩි කරගන්න අවස්ථාවක් තියෙනවා. මේ Bluetooth speaker එකකට අවුරුද්දක warranty එකක් ලබා දෙලා තියෙනවා ORAIMO company එක. සාමාන්‍යයෙන් වෙළඳපොලේ තියෙන Bluetooth speakers වලට warranty එකක් ලැබෙන්නේ නැති නිසා මේ වගේ speaker එකකට යන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මේකේ size එක වෙන්නේ දිග මිලිමීටර 451ක්ද, පළල මිලිමීටර 61ක් සහ උස මිලිමීටර 63. 16 watt speaker out එකක් තමයි මේ Bluetooth speaker එකට ලබා දීලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ speaker එකෙන් සාමාන්‍ය size එකේ සාලයකට ලොකු කාමරයකට වුණා sound කරගන්න හැකියාව ලැබෙනවා. අපිට මේ sound bar එක ඇතුලේ speakers 4ක් බලා ගන්න පුළුවන්. මම හිතන්නේ watt 16ක output එකක් අරන් තියෙන්නේ watt 4ක speakers 4ක් එකතු කරලා. මේකේ Bluetooth version එක වෙන්නේ version 5.0. ඒ වගේ මේ device එකත් මීටර 10ක් ඇතුළත connectivity තියාගෙන operate කරන්න හැකියාව තියෙනවා. මේ Bluetooth speaker එකට milliampere hour 2000ක battery එකක් ලබා දීලා තියෙන නිසා play time එක පැය 10ත් පැය 12මාරත් අතර කාලයක් තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා මේ ORAIMO company එක. අපිට මේ speaker එක full charge කරගන්න පැය 2මාරකට ආසන්න කාලයක් ගත වෙනවා. මේ device එක TV එකකට වගේ connect කරලා movies බලන්න වගේ දේවල් වලට පාවිච්චි කරන්න ගොඩක් හොඳ device එකක්. ඒ වගේම වාහනයකට වුණත් පාවිච්චි කරන්න පුළුවන් මේ ස්පීකර් එක. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාලා මොකද හිතන්නේ? ඔයාලට මේ devices ගැන තව මොනවා හරි දැනගන්න අවශ්‍ය නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. Microtronic Technology YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම Microtronic Technology Facebook page එකට like එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක්.